අන්සතු දේවල් මගේ ලෝකෙ කර සැර සරදම් ඒ වසන වැසි සැඩ වෙයිද ඇනුම් කන්න පොළොවට සිංහල විචාරේ ලිසම ගැලපු වෙතද යන්න කනකට හොරෙමි යමායා අඳුරු මතක ගොඩ හින අසේ වැජබු මේ කලාවේ මතමයි මගේ පාදේ මම තැබූ පාදයෙන් සැනසු කිරි රසයෙන් දෙතු කවි යන්නම් කතාව මගේ අම්මා තමයි කතෘ පොදවුනේ මසිත මේ ජීවිත කතාව අසලියන මගෙත හිතත් ලෙගිනි දැල්ලා සෙල්ලම් මැසුවයි වසයි විස මානුෂීය සමය වසයි විසයි විසම මිනිසුන්ගේ කතායි තමයි බුදු රුවනටත් ගාතා අම්මයි මමයි සම්බත ගොඩක් නවය තමයි හිත